කොරියන් ක්ලයන්ට් කෙනෙක් අගලවත්ත ලස්සන සයිඩ් එකක් අපිට බාර දීලා තිනවා. ඔක්කොම කොරියන් ෂීට් එකකින් දාන්න කියලා. මේ වහල වඩිඹු පීල්ල දාන්න කලින් කොහොමද තියෙන්නේ, පීල්ල වඩිඹු ආවන් පස්සේ කොච්චර ලුක් එකක් තියෙනවද කියලා බලන්න. ඔයගොල්ලන්ටත් ඒ වගේ වැඩක් තියෙනවා නම් අගලවත්ත අවට අනිවාර්යෙන් ස්ටාර් කටට කතා කරන්න. මේ වගේ ලස්සනට පිළිවෙලට වැඩේ කරලා දෙන්නම්. අනික හැමෝම අහන දෙයක් තමයි අපිට අගලවත්ත කල්පොර මතකම ඔයගොල්ලෝ සයිට් කරන්නේ නැද්ද? අනිවාර්යෙන් අපි අගලවත්ත කල්පොර අවට ඕන තරම් සයිට් කරලා තියෙනවා. ඒ.